හරි ඉතින් අද තිබුණේ වර්ණ චිත්‍රපටයේ ප්‍රීමියර් එක මංගල දර්ශනේ. ඉතින් බලමුනේ ඉතින් ඒක රිලීස් වෙන මුලින්ම කියන රිලීස් වෙන්නේ මාර්තු 1 වෙනිදා. ඒ නිසා වාට අක්කිය සංගින්න වෙයි. ඒක අමුතුම වෙනස්ම ජාතිය චිත්‍රපටයක්. ඒක ගැන මම වෙනම රියැක්ෂන් එකක් කොහොමද දෙන්නද දන්නවද? ඒකෙදි මම කතා කරන්න ලොකුවට. හැබැයි මම කියන්න පුළුවන් මුලින්ම අර ගොඩාක් අය කියන දෙයක් තමයි ඉතින් ලංකාවේ ගොඩාක් ඉන්නේ ඉතිහාස කතා නැත්නම් කොහෙන් හරි උස්සලා හරි අර මේවා කියලා ගොඩාක් ක්‍රිටිසයිස් කරනවානේ. ඉතින් ඔන්න ඒ ක්‍රිටිසයිස් කරන අයට ඔන්න යන වර්ණ බලන්න පුළුවන් මාර්තු 1 වෙනිදා. මොකද ඒකේ ඔයාලා ඒ කියන જાතිය ෆිල්ම් නෙවෙයි. ඒ නිසා ඔයාලට කියලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් කම්ප්ලේන්ට් කරන්න එපා. ඒ වගේ ෆිල්ම් ලංකාවේ හැදෙන්නේ නැහැ කියලා. ඉතින් ප්ලීස් කියලා බලන්න. වර්ණ මාර්තු 1 වෙනිදා තියෙන්නේ. ඉතින් විශ්ව කොඩිකාර Chamathka Lakmini, Lakshman sir, Jayani ma'am, හතර දෙනෙක් රංගපාන්නේ. හතර දෙනෙක් හැයකමාරක ඇතුළත මොන වගේ රංගනයක යෙදিলা මොන වගේ දෙයක්ද මේ චිත්‍රපටය කරන්න කියලා ඔයාලට බලන්න පුළුවන් මේ ෆිල්ම් එක රිලීස් වුණාම. ඉතින් බලන්නකෝ. අපි හිතාගන්න බැරි වෙයි. ඒක ගැන අපි කතා කරමුකෝ. මෙතන කතා කරලා හරියන්නේ නැහැ. ඉතින් අපි මේක ලස්සනට සිද්ධ වුණා. හොඳට සිද්ධ වුණා. බලමු නේද? බලමු. ඉතින් හරි වැඩි කතා කරන්න ඕනේ නැහැ. හැමෝටම ගස් දිනන පොඩි ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න ඒ වගේ සබ්ස්ක්‍රයිබ් කරන්න channel එකට. අපි ඊළඟ vlog එක හැම වෙලාවෙම ඉතින් බයි. මාර්තු 1 වෙනිදා රෙඩි වෙලා ඉන්න.